හරිද? ඔහොම නැවතියා. ඔහොම නැවතියා. ඇයි? උඹ කොහෙද යන්නේ? උඹ කොහෙද යන්නේ? නිකන් එළියට යන්නේ. ආ කාත් එක්කද? නෙත්මිත් එක්ක යන්නේ. නෙත්මි කවුද? වැලිබඩවත් එක්කෙනාද? ඔව් ඔව්. මහත කොට එක්කෙනාද? ඔව් ඔව්. ඇයි දැන් යන්නේ? මොකද යන්නේ? කොහෙටද යන්නේ ඉතින්? දැන් කීය වෙද්දිද එන්නේ? දැන් කීය වෙද්දිද? 10 වෙද්දි එනවා 10 වෙද්දි. නෑ නෑ 8. හරි හරි දැන් වෙලාව මට වැඩක් නෑ. 8 වෙද්දි ගෙදර එන්න. 9 9 9 9 9 වෙද්දි අනිවාර්යෙන් එනවා. මොකක්ද අම්මේ අරකද මේකද නෙමේ 8 වෙද්දි ගෙදර එන්න ඕනේ. තාත්තා එන්න කලින් ගෙදර එන්න ඕනේ. මොකද්ද අනේ?ညනු ගාන්න එපා. එපා. යන්න එපා. පලයන් කාමරේට. නෑ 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 යන්න එපා පලයන්. නෑ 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 යන්න එපා. පලයන්. පලයන් කාමරේට. ගිහිල්ලා අවු වෙන්න එපා. ගියොත් ආයෙ එන්න එපා මේ ගෙදර. පලයන් කාමරේට. මම් කොහෙද පුතේ යන්නේ? යාළුවොත් එක්ක සෙට් වෙන්න එළියට යනවා. ගිහින් එන්න. Love you. යාළුවෝ හම්බෙන්නද? ටිකක් ඉන්න. කෑම ටිකකුත් හදලා තියෙන යාළුවන්ට ගිහින් දෙන්න. දෙන්න ගෙනියන්න. උන් කයි අනිවාර්යෙන්. උන් අනිවාර්යෙන් කයි. 10 වෙද්දි එනවා. ඕකේ? නෑ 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 රෑ 12 හරි වෙලාවක් තිබ්බොත් හෙට හරි එන්න. කිසිම ප්‍රශ්නයක් නෑ මේ අම්මගෙන් කිසිම ප්‍රශ්නයක් නෑ. මේ ටිකක් දීලා යාළුවොත් එක්ක බෙදාගෙන කාලා දවස් දෙකකින් හරි ගෙදර එන්නකෝ. ගන්න. ආ.